Hey guys, welcome back to my channel. Unga kalakin video ekak karanna beru giya. Unga kalin kiyanne das 4ක් bhag kara den eti. Ungakma beru giye aye misathi tikak weda ganna padan gatta. Mokada nattal langa hinda weda tikak enawa. Habai tama misala ujjira padan gatte ne weda karanne. E unata dawasa tikak digai. Kiyanne ude padan aran kohomath अद वीडियो के स्पेशल मुझे करें विना टॉपिक के मम्मी अपडेट कराने मगे मेट सीरियस इधि वाला मतक मम्म दतीयट इसला ताम सती अने हरियम क्यों आट हिट हर अनेम सती सत्या मम कल क्यूवा मगे बर असु हतर गेला मग अति हर मगे अना मगे बर गेला हर हर मगे वे मैं असु हतर गेला हेत्ता नमेट मम बार अड़कर मगे माँ बिना वीडियो खरा मगे मे बलांस उड़ेट नगिन मम एक कैब अपलोड कर गी पार मम वीडियो खरा दी मंगा ता मे वीडियो के दी मम उन्ना दाना मंगा दिन तोल पाट बलांस पेल मगे बार हर ये टेचर में शुगर ने कैमरा का अल्ला कैमरा के बारात बैठी रहती मैं कटा को मारे मैं किए किए हिट है बारा ढूंढा हर इच्छर में गेमक ढूंढने गेमक क्या कौन फल सदिया कमार हुई ना अमार हुई क्या गुडक में अमार हुए नहीं इतने पोड़ी काटता खान देना हमको तो फल साथी है दें मंग अदेन का मैं पटांग दवासीला अदेन का हेम मट इच्छर में खट खाने मेम मम कटम कर मम हूंगाक मम खाली के मम गुड खंड आस गए मम गुड खाण मैं सामा वेद कटकदी सामा उदेट खाना मेह उदेट खाना कड़ हिंदा उदेट खाने ने सामा बेरे खान आड़ सामा कवे खरी के अंगड़िया नेकंग कैसे योग देखना पलतूर ने खरी स्पंज कल अर मम्म हेल्थी कोम कैवने हेम कद उदेट हेमता मैं क्या हर दवाल्ट अन्हर दवाल्ट तमा कैम आदि दवाल्ट रेट मम्म यदेला दिखा थून देखा अनिवार्य देखा शुअर मैं अरे देखा फुल मंग हम देखा थून अनिवार्य मंग अति थून अनिवार्य मम यदेना समारा के लाट उंगा के लाट तुना मंग है ना ये वाक्य मत मा रैत रैत तुना क्या लावा लूंगा दिन एक दिन मन तुनाक मगे लगे ना देखा नहीं तो दिन ये वाक्य दे माटा फल सती है मारू न्याय के अन्य मैं मैं मामा रे थुन तेरा थुना थुने मम बात पियां दे आ काट करा क्या बुआ ये तो कोटा माटा एटी के में आती हूँ ना मैं बार अडू करेगा अंडा देर ना बैडी मामा लूनू आइन करने की ना तेल लाइन करने मगे डाइट सीनी है भाई मम ये दौड़ा मम डायट कर सीनी आई कर हर सीनी क्या है मम सीनी क्या है मम सीनी रेडी आसने दिखे इधर मम है भाई लूनू क्या आसाई लूनू तो मैं कट कर लाने पोड कड़ कर लीन मैं लूनू संपूर्ण में कट कर लाने मम दें मैं बलना कद माई कोहम एंग मगे एंग कोहम तो एक रियाक्ट कराने के बलना इस हाट एक कट कर आवश्यक नहीं दिखे पेना मं कोहमद कोहमद वैंग वैंग पोडा किट बार आड़ना लैंग हेम पोडी वे तीन गेला पोडा फ्लेक्सिंग पार दाने इक देमा किटी इटे क्या इकटमा इकटम बहिन्न मून अरे हूंगाट महत्ति मे बेलिए दाला मे बड़ दाला अरे बड़ दाला अवसाटम सामा मे मून इक मून मे हरिया महत्ति मून
ඊට පස්සේ අවසානට මේ මෙහෙම මේ හරිය මහත් වෙන්න ගන්නවා. ඒක තේරෙනවා. හුඟක් වෙලාවට එහෙම වෙන්නේ මේ ප්‍රෙෂර් එක බඩ් ප්‍රෙෂර් අනම් මනම් අවුල් ඇද්දි කියලා. ඉතින් මටත් ඒක ලාවට එන්න වගේ ඉදි තමයි මං හුඟක්ම කිව්වේ හරි වෙලාව හරි මේ කට් කරන්න තමයි මේ සීන් එක තියෙන්නේ. මොකද හුඟක් වෙලාවට මං කලින් වීඩියෝ කිව්වා වගේ ඇඟට බර වෙද්දී මසල්ස් දාද්දී කොහොමත් වර්කවුට් කරත් ඒක ඇඟට පොඩ්ඩක් අමහසුයි. දැන් මම සයිස් දාලා තිබ්බේ දැන් මං ටිකක් කට් කරන් යනවා. එනකොට මං කොහොම හරි මගේ සයිස් මසල්ස් මගේ සයිස්නේ කෙට්ටු මම කෙට්ටු නැහැ මං කොහොමත් කොහොමත් මේ බොඩි ෆැට් ඇත් එක්ක මසල්ස් තියනවා වගේ කොහොම හරි. එකටම මං කිව්වේ කෙට්ටු එද්දි එකටම මසන් කෙට්ටු එන්නේ හුඟක් කාලාට මේ මූණ තම පොඩ්ඩක් ඇදිලා යන්නේ. ඒක හොඳයි මූණ ඇදෙන එක හොඳයි. එතකොට ඔයාලට පොඩි ලුක් එකක් දෙනවා මූණ කෙට්ටු වෙනවා කියන්නේ. ඒක එක පොසිටිව්. මගේ මේක මල් කෙනෙක් අහලා තිබ්බා මේ අයියේ මූණ ඇදිලා යනවා කියලා. මසන් ඇදිලා යන එක වෙනක් ඇදිලා යන එක වෙනස් මූණ ගාන්න සෙට් වෙන එක වෙනස්. ඇදිලා යන්නේ මම ඇදිලා යන්නේ ඔයා නිදි මරනවා නම් හරියට කන්න නැත්තම් කියන්නේ හරියට කන්න නැත්තම් කියන්නේ එහෙමයි. කන අඩු වෙනවා. මසල්ස් නැත්තම් ඔයා මසල්ස් නැතුව මූණ ඇදිලා යනවා නම් මසන් ඔයා පොඩ්ඩක් කන්න ගන්න ඕන. ඒක වාගේ ඩයට් එක පොඩි අවුලක් තේරුණා. නැත්තම් අවුලක් නැහැ. ඒක පොසිටිව් කියලා මම කියන්නේ. එක කෙනාගේ ඔපිනියන් වෙනස් වෙන්න පුළුවන්. හරි. අප්ඩේට් එකක් දෙන්නම් මම. හරි. පළවෙනි සතියේට චර ලොකු වෙනසක් නැහැ. තාම මගේ ෆැට් එක තියෙනවා. මේ චෙස්ට් එක හැම මගේ ගොඩක් ෆැට් එක තියෙනවා. මොකද මගේ චෙස්ට් එක ඇත්තටම හැමයි. මගේ මේ මසල්ස් මේ ගෲප් අතරින් මේ චෙස්ට් එකයි මගේ බයිසෙප් තමයි මගේ ඒ දවස්වල තමයි පටන් ගන්න දවස්වල තමයි ටග් ගාලා දැම්මා. ෂෝල්ඩර්ස් වල ගොඩක් මහන්සින්න නෝනා. බෑක් එකත් එහෙම තමයි. බෑක් එකට ටිකක් මහන්සින්න නෝනා. ඒ වගේම තමයි දැන් මගේ මහත් ඇදිත් එකටම මගේ මේ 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 හැරිය තමයි හුඟක්ම මේ මේ චෙස්ට් ඒරියා එක තමයි හුඟක්ම මේ ෆැට් එක තියෙන්නේ. වෙනනම් කොහොමද කියලා මචං. හුඟක් මේ හැරිය තාම තියෙනවා මගේ ෆැට් එක. බලමු ඉස්සරහට යද්දි කොහොමද කොහොම කට්ටේද කියලා මේ බෑක් එක. අංගුවේ තාම මගේ මේ හරිය තාම මගේ ෆැට් එක හැමම තියෙනවා. හරිය මේ හරිය තාම තියෙනවා. ඔයාලට පේනවනේ මේ අනිවාර්යෙන් මම මේක අයින් කරලා තමයි මාස දෙකක් ඇතුළත මම අනිවාර්යෙන් මේක අයින් කරනවා. මේ ටිකයි. හරි මේ ටිකයි. මේ පිටිපස්සේ මේ ටිකයි අනිවාර්යෙන්ම ඒක තමා මගේ එකම ගෝල් එක. දැන් මේ හුඟක්ම දැන් මම දාන අනිවාර්යෙන්ම මගේ සයිස් එක බහිනවා කෙට්ටු වෙද්දි. කියන්නේ සාමාන්‍යයෙන් කට් කරද්දී අනිවාර්යෙන්ම මේ ඔය අනම්මනම් පාවිච්චි කරන්න නැත්නම් ඒ කියන්නේ මේ ස්ටෙරොයිඩ්ස් ෆ්‍රී ඒ කියන්නේ අනම්මනම් තහනම් උත්තේජක අනම්මනම් පාවිච්චි කරන්න නැත්නම් මචං සාමාන්‍ය ඩයට් එකක් කරද්දී ඇඟ බහිනවාම කොච්චර මේ ප්‍රෝටීන් ගත්තත් කියන්නේ ප්‍රෝටීන් අනම්මනම් ඉව්ව නැචරල් ලෙවනේ. මම ප්‍රෝටීන් ගහනවා හරිද? හැබැයි ප්‍රෝටීන් වලත් මම මැරෙන්නේ නැහැ. උගක් වෙලාවට මම ප්‍රෝටීන් ගන්න වඩුයි. කියන්නේ දැන් අද මම සෙල්ලම් කරා. තාම මම ප්‍රෝටීන් ගත්තේ නැහැ. සාමාන්‍යයෙන් කියනවා හොඳයි ප්‍රෝටීන් එක ගන්න ඕන විනාඩි 30ක් පැයක් ඇතුළත වර්කවුට් එක කරලා ප්‍රෝටීන් එක ගන්න කියලා තියෙනවා. එතකොට තමයි මම මේ ප්‍රෝටීන් එක අල්ලන්න කියලා තියෙනවා. උදේට අමතරව නැත්තම් කැම්වෙල් එක ගන්න පුළුවන් කියනවානේ. කොමාරි මම ඒ වලට මැරෙන්නේ නැහැ. හැබැයි ඒ දවස්වල මම පඩම් ගන්න දවස්වල ටිකක් වැඩිපුර ගැහුවා ඒවා පොඩි ආසාවක් කියන්නේ එහෙම ටිකක් සාමාන්‍යයෙන් මම ඕනෑට වඩා බිව්ව ගෙලත් නැහැ. ස්කූප් දෙකයි ගැහුවේ සාමාන්‍යයෙන් පරිම දෙක පන්නලා නැහැ මම. කොමාරි මම ඉතින්
සපමන් ගැන මම කතා කරන්නම් වෙනම වීඩියෝ එකකින් හරියටම ඔයාලට ඕන නම් මම මොනවද ගන්න කියලා කියන්නම් චර දෙයක් මම ගන්නෙ නෑ මීට අමතර මම ගන්නෙ මේ 20 විතරයි ඒක ගැන ටිකක් මේ ටිකක් බර විස්තර ඕන නම් මම කියන්නම් ඔයාගේ ඔයාලකින් කවුරු ඉන්නව නම් කියන්න ඉන්ට්‍රස්ට් කියනවා කියන්න නැත්තම් මම බොරුවට ගැන කතා කරන්න යන්නේ ඉතින් බලමු ඉස්සරහට මොනවද වෙයි කියලා මචං හෙල්ප්කට මාර තැන්ක් යූ උඹලා සෙට් එකෙන් මචං මේ හොඳම සෙට් එකක් ඉන්නා මාත් එක්ක ඉතින් මං උඹලාව සබ්ස්ක්‍රයිබර්ස්ලා කියලා නෙමෙයි හිතන්නේ මාත් එක්ක ඉන්න සෙට් එක මාත් එක්ක ඉන්න කොමියුනිටි එක තමයි ඕගොල්ලෝ ඉතින් මම හිතන්නේ මගේ ඉන්න සබ්ස්ක්‍රයිබර්ස්ලා කියන්නේ නම්බර් එකක් නෙමෙයි මට ඒ කියන්නේ මට මං කියන්නේ මම දැන් 943යි මං කියන්නේ 1000 පන්නන්න ඕන කියලා මම අනිවාර්යෙන්ම මම නම්බර් එකක් විදිහට හිතන්නේ නැහැ හරිද ඒ ගානට මම දාන්නේ නැහැ කියලා කියන්නේ يعني මාත් එක්ක ඉන්න සෙට් එකක් විදිහට තමයි මම හිතන්නේ වෙනම මේ සබ්ස්ක්‍රයිබර්ස්ලා නෙමෙයි මට උඹලා මාත් එක්ක ඉන්න සෙට් එක ජය වේවා